සාමාන්‍යයෙන් අපි කෙනෙක්ගෙන් මතකය කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් අපිට ලැබෙන උත්තරය මොකක්ද? ගොඩක් අය කියන්නේ මතකය කියන්නේ හරියට අපේ මොළේ ඇතුලේ තියෙන ඔය කම්පියුටර් හાર્ඩ් ඩිස්ක් එකක් වගේ එකක් කියලා. අපි ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නේ අපේ ළමා කාලයේ සිදුවීම් එහෙමත් නැත්නම් මීට අවුරුදු ගණනකට කලින් ගිය ට්‍රිප් එකක්. ඒ පිළිබඳ විස්තර මොළයේ තියෙන සෛල ඇතුලේ හරියට වීඩියෝ ක්ලිප් එකක් වගේ එහෙම නැත්නම් යම්කිසි ඉමේජ් එකක් වගේ ෆොටෝ එකක් වගේ පරිස්සමට සේව් කරලා තියෙනවා වගේ සිද්ධියක්. එතකොට අපිට කවදා හරි අර කම්පියුටර් එකකින් ෆෝල්ඩර් එකක් ඕපන් කරලා ඒ ඉමේජ් එක ඒ චිත්‍රය ගන්නවා වගේ එළියට අපිට ඕන වෙලාවට ඒ පරණ වීඩියෝ එක ආයෙමත් ප්ලේ කරලා බලන්න පුළුවන් කියන අදහසක තමයි බොහෝ පිරිසක් සිටින්නේ. හැබැයි අපි අද මේ කතා කරන්න යන ගැඹුරු සත්‍යයට යන්න කලින් අපිට සිද්ධ වෙනවා මේ හાર્ඩ් ඩිස්ක් කතාව අපේ ඔළුවෙන් සම්පූර්ණයෙන්ම අයින් කරගන්න. ඒ මොකද අද වෙද්දී නවීන ස්නායු විද්‍යාවේ ඉතාමත් පැහැදිලිව ඔප්පු කරලා තියෙනවා අපේ මොළය ඇතුලේ මතකයන් ගබඩා කරන්න පුළුවන් කිසිම කුටීරයක් හෝ නිශ්චිත ස්ථානයක් නැති බව. අපි නිකමට හිතුවොත් මීට අවුරුදු 5කට කලින් ඔබ මුහුදු වෙරළක ඇවිදපු විදිහ මේ වෙලාවේ මතක් වෙනවා කියලා. එතනදී ඇත්තටම වෙන්නේ ඒ අත්දැකීමට අදාළ රූප, ශබ්ද, ඒ කියන්නේ ශ්‍රව්‍යමය, දෘශ්‍යමය සහ හැඟීම් සියල්ලම එකතු වෙලා ඒවා තියෙන්නේ මොළයේ විවිධ තැන්වල විසිරලා කියලා හිතන්නකෝ. ඊට පස්සේ ඒ සියල්ලම මිලිතප්පර කිහිපයක් ඇතුළතදී ස්නායු ජාලයන් සියල්ලම එකතු වෙලා අර විසිරුණු දත්ත සියල්ලම එකට එකතු කරලා මේ මොහොතේ අලුතින්ම ප්‍රතිනිර්මාණයක් කරනවා. ඒ කියන්නේ මතකය කියන්නේ අතීතයෙන් අහුලා ගන්නා දෙයක් නෙවෙයි කියන එක අපට තේරුම් ගත යුතුයි මුලින්ම. ඒක වර්තමානයේ උත්තේජනය වන අපේ ස්නායු පද්ධතියෙන් ෂණිකවම ගොඩනගන වර්තමාන මොහොතේදී తాවකාලික සිතුවීමක් විතරයි. සරලවම කිව්වොත් අපි යමක් මතක් කරන හැම සැරේම ඒක අපේ හිතෙන් අලුතෙන්ම නිර්මාණය කරන එකක් මිසක් ඒක සදාකල් අපි තියාගෙන ඉඳලා ගත්ත දත්තයක් නෙවෙයි. අනේ නිසා තමයි කාලයත් එක්ක අපේ මතකයන් වෙනස් වීම සිදුවනවා, විකෘති වීම සිද්ධ වෙනවා, සමහර වෙලාවට අමතකම් වෙලා යනවා. අන්න ඒ ස්ථීර ගබඩා වෙලා තිබුණ දත්තයක් නම් එසේ වීමට නොහැකි නිසා. ඔන්න ඔය විද්‍යාත්මක සීමාව ඉවර වෙන තැනින් තමයි භාග්‍යවතුන් වහන්සේගේ අභිධර්මයේ සඳහන් වන පරමාර්ථ සත්‍ය දිගහැරීම සිදුවන්නේ කියලා අපි මුලින් මතක තියාගන්න ඕන. එතකොට මතකය කියන්නේ භෞතික ගබඩාවක් නෙවෙයි, මොහොතක් පාසා ඉපිද බිඳී යන ධර්මතාවයක්. ඒ සඳහා අපි මුලින්ම අභිධර්මයේ එන සෑම සිතකම සඳහන් වන සෑම සිතකම යෙදෙන ප්‍රබල චෛතසිකයක් තිබෙනවා, සංඥා චෛතසිකය. අභිධර්මයේ සඳහන් වන 52ක් වූ චෛතසිකයන්, ඒකෙත් සබ්බචිත්ත සාධාරණ කියලා චෛතසික 7ක් ගැන සඳහන් වෙනවා. ඒ සබ්බචිත්ත සාධාරණ චෛතසිකයන් අතර තිබෙන එකක් තමයි සංඥා චෛතසිකය. එතකොට මේ සංඥා චෛතසිකයේ සැබෑ කාර්යභාරය හඳුන ගන්න නම් අපිට සිද්ධ වෙනවා ඒ සංඥාව කියලා කියන්නේ මතකය කියන අර පටු අර්ථයෙන් ඉවත් වෙන්න. සංඥාව කියලා කියන්නේ අරමුණක් හඳුනා ගන්න සහ ඒක සලකුණු කරගන්න උදව් වෙන අතිශයම සියුම් චෛතසික ශක්තියක්. අපි යමක් නිල් පාටයි කියලා දැක්කොත්, මේක ගහක් කියලා දැක්කොත්, මේක මගේ යාළුවා, මේක මගේ අම්මා, මේක දරුවා කියලා හඳුනාගත්තොත් එහෙම ඒ වෙන් කරලා හඳුනා ගැනීම සිදු කරන්නේ මේ සංඥා චෛතසිකයෙන්. ඔබ දැකලා ඇති හරියට අර වඩු බාස් කෙනෙක් ලී එක කැටයමක් කපන්න කලින් පැන්සලකින් ලකුණක් දා ගන්නවා වගේ වැඩක්. අභිධර්මයේ මේකට කියන්නේ සංජානාන ලක්ෂණ. හැබැයි මතක තියාගන්න ඕන මේ සංඥාව හැම චිත්තක්ෂණයක් පාසාම ඉපදිලා ඒ අරමුණ ග්‍රහණය කරගෙන සිතත් එක්කම බිඳිලා අවසන් වෙනවා. සරලවම කිව්වොත් ඔබ යම් දෙයක් දකිනකොට ඒ සමග උපදින සංඥාව ඊළඟ මොහොතට ඉතිරි වීමක් සිද්ධවන්නේ නැහැ. ඒක මොලේ කොහෙවත් ගබඩා වීමක් සිදුවන්නේ නැහැ, සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. ඉතිරි නැතුවම අවසන් වෙනවා. එතකොට ප්‍රශ්නයක් එනවා අපිට, එහෙම ෂණයකින් බිඳී ගිය දෙයක් අවුරුදු ගණනකට පස්සේ ආයෙමත් අපිට මතක් වෙන්නේ කොහොමද? භෞතික මොලේ ඇතුළෙත් එහෙම ගබඩාවක් නැත්නම්, චිත්ත වීතිය ඇතුළෙත් එහෙම ඉතිරි වීමක් සිදුවන්නේ නැත්නම් ඇත්තටම මේ අතීත අත්දැකීම් ඔක්කොම රැඳිලා තියෙන්නේ කොහේද? ඒක නිසා දැන් මේකට උත්තර හොයන්න මේ සරල ලෙස කල්පනා කරලා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක ඇවිල්ලා බරපතල දාර්ශනික ප්‍රහෙලිකාවක් වගේ සිද්ධියක්.
එතකොට අපේ මොළයේ තියෙන ලොකුම දුර්වලතාවයක් තිබෙනවා. ඒක හඳුන්වන්නේ අවකාශීය සංජානනය කියලා. එතකොට මේ අවකාශීය සංජානනය ඔස්සේ පරමාර්ථ විඥාණය තුල හැංගිලා තිබෙන යම්කිසි කර්මජ කේතයක් තිබෙනවා. නිකමට ඔබ හිතන්න. ඒක හරියට නිශ්චල ජලයක් යට ඒ ජලය කම්පනය කිරීමට හැකියාවක් ඇති යම්කිසි දත්තයක් තිබෙනවා වගේ දෙයක්. අපි උදාහරණයක් වශයෙන් මෙහෙම හිතුවොත් ඔබ නිදන කාමරයේ මොකක් හරි වැඩක යෙදී සිටිනවා. නිරත වෙලා ඉන්නවා. එකපාරටම ඔබේ වැඩය සඳහා ඔබට කතුරක් අවශ්‍ය වෙනවා. කතුර තියෙන්නේ කොහෙද කියලා මතක් කරගෙන පස්සේ ඔබට මතක් වෙන කුස්සියේ තිබුණ කතුරක්. එහෙම හිතලා ඔබ මොකද්ද කරන්නේ? කාමරයෙන් එළියට ඇවිල්ලා සාලේ හරහා කුස්සියට යනවා. හැබැයි කුස්සියේ උළුවස්සෙන් ඇතුළු වුණ ගමන් ඔබ නතර වෙලා කල්පනා කරනවා මම මොකටද ආවේ මේතනට? ඇයි මම මෙතනට මොකක් ගන්න දාවේ? මොකද ඔබ සම්පූර්ණ අර බ්ලැක් අවුට් වෙලා වගේ ඔබට දැන් මතකයක් නැහැ මොකටද ආවේ කියලා. ඒ පාර ඔබ කරන්න කබඩ් ඇරලා බලනවා, මේස උඩ බලනවා, හැමතැනම බලනවා, අර අයිඩියා එක එන්නෙම නැත. අන්තිමේදී ඔබ ඒ උත්සාහය අතහැරලා දාලා ආයමත් නිදන කාමරයට එනවා. නිදන කාමරයට එනවා කියන්නේ නිදන කාමරයේ උළුවස්ස පනිනවත් එක්කම ඇතුළු කාමරය ඇතුළට මං කතුර ගන්න ගියේ කියලා නැවතත් එතනට යනවා. එතකොට මේ ස්ථානය තුල කොහෙද මතකයක් ගබඩා වෙලා තියෙන්නේ කියලා අපිට හිතෙනවා. අපි මෙතනින් ගියාට දැන් අපි ඒක පුරුදු වෙලා බොහෝ විට අපි දන්නවා නැවත අර ස්ථානෙට ගියා නම් මට ඔය කතාව මතක් වෙනවා කියලා. නමුත් ඒක විද්‍යාත්මක පසුබිම අපි දන්නේ නැත. ඒක මම අද කියලා දෙන්නම්. බොහෝ අය සමහර ලාවට හිතනවා මේ වයසට යනකොට මට මතක නැහැ, මගේ සිහිය නැහැ, මගේ මොළයේ දුර්වලතාවයක් මේක. එතකොට ඥානන මනෝවිද්‍යාවත් ස්නායු විද්‍යාවත් ඇතුලේ අද වෙද්දී මේ පිළිබඳව පුළුල් අධ්‍යයනයක් කරලා තියෙනවා. එතකොට විද්‍යාඥයෝ මේ අපි දැන් කතා කරපු සිද්ධියට හඳුන්වා දෙන වචනය තමයි doorway effect. ඒ කියන්නේ ద్వාර ආචරණය. ස්ථාන යාවත් කාලීන වීමේ ආචරණය. මේ සිදුවීම පිටිපස්සේ තියෙන ප්‍රධානතම මෙහෙයුම් මධ්‍යස්ථානයක් ගැන අපි කතා කරොත් අපි පිට මාස 2-3කට පෙර කතා කර දේශනාවල විද්‍යාත්මක පසුබිම් පහදා දීමේදී අපි කතා කරා හිපෝකැම්පස් කියලා මොළයේ තිබෙන කොටසක් ගැන කතා කරා. අන්න එතනින් තමයි මේ සමස්ත ක්‍රියාවලියම සිදුවන්නේ. හිපෝකැම්පස්සේ අපි පැහැදිලි කිරීම වලදී කතා කරේ මතකයන් සකසන ඇසෙම්බල් කරන තැනක් හැටියට. නමුත් ඒ ස්ථානය එපමණක් නොවේ. අපේ මේ භෞතික ලෝකයේ ඇතුලේ සැරිසරන විදිය අපේ අවකාශීය සංජානනය පාලනය කරන ප්‍රධානතම කුටීරය හැටියටත් ඒක විද්‍යාවේ හඳුනාගෙන තිබෙනවා. දැන් අපි කරපු උදාහරණය නැවත මේක විද්‍යාත්මක පසුබිමකින් බැලුවොත් එහෙම ඔබ නිදන කාමරයේ ඉන්නකොට ඒ කාමරයේ තිබෙන එළිය, ඒ කාමරයේ තියෙන සුවඳ, ඒ කාමරයේ තියෙන බඩු කුට්ටු, ඒ තියෙන විදිහ, එතන තියෙන දුර පරතරය, පාට, සෑම භෞතික සංඥාවක්ම ඔබගේ හිපෝකැම්පසය සූක්ෂමව කියව තමයි ඉන්නේ. එතකොට අර කතුරක් ගේන්න ඕන කියලා හිතන වෙලාවේ ඒ අරමුණ නිකම්ම හිස් අවකාශයේ පාවෙලා ආපු කන් නෙවෙයි. ඔබගේ මොළය කරන්නේ මොකද්ද? ඒ අරමුණ ඒ මොහොතේ ඔබ ඉන්න කාමරයේ පරිසරයත් එක්ක තදින් ගැට ගැසීමක් සිදු කරලා ඔබගේ රූපයක් ඔබ අරමුණක් හඳුනා ගැනීමේදී පාරිසරික ඒ ලක්ෂණත් එක්ක ගැට ගහලා ඉවර වෙලා ඒක තුල උලුප්පා පෙන්වන එක දෙයක් තමයි කතුර කියන මතකය. එතකොට මේ කතුර කියන මතකය එක්සිස්ට් වෙන්න නම් අර කාමරය කියන රාමුව අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. දැන් උනත් ඔබගේ අරමුණක් ඔබ අරගෙන බැලුවොත් ඒ අරමුණට පරිබාහිරව ඒකේ අපි කියන්නේ පරිවාර අරමුණු ගොඩාරයක් තිබෙනවා. නමුත් අරක එකයි අපිට අර මේ ફોකස් වෙලා පෙනෙන්නේ. නමුත් අර පරිවාර අරමුණු බර සංඛ්‍යාවක් තිබෙනවා. එතකොට අපි කතා කරේ අනිවාර්යයෙන්ම රාමුව තියෙන්න ඕන මේ කතුර කියන එක ඔප්නං වෙලා පෙන්වෙන්න. ඒකට කතුරක් තියෙන්න ඕන, කාමරයේ සංඥා ටිකක් තියෙන්න ඕන. නමුත් ඔබ මෙතන කාමරයේ උළුවස්සෙන් ඉවත් වෙලා කුස්සියේ උළුවස්සට යනකම් ගිහිල්ලා කුස්සියේ උළුවස්සෙන් ඇතුල් වෙනකොට අපට ඒක නිකන් ලී රාමුවක් විතරයි. නමුත් මොළයට ඒක සිදුවීම් මායිමක්. ඒ කියන්නේ එක පරිසරයකින් අලුත් පරිසරයකට යනකොට ඒ අලුත් තැන තියෙන්න පුළුවන් තර්ජනයන් අලුත් දත්ත ග්‍රහණය කරගන්න මොළයට සම්පූර්ණයෙන්ම අවධානය ඒ සඳහා යොමු කරන්න සිද්ධ වෙනවා. එතකොට තව කාමරයක් මතකයේ තබාගෙන සිටීම නොහැකියාවක්. මොකද මෙතන කාමරය අපි කියන්නේ අපි දැන් මුල්තැන්ගේ කුස්සිය කියලා අපි හඳුන්වන්නේ. කුස්සියේ තියෙන කෑම සුවඳ.
සුවඳත් එක්ක සම්පූර්ණ කේට ග්‍රන්ථ ක්‍රියාත්මක වීම යනාදී වශයෙන් සම්පූර්ණ ශරීර විපර්යාසයකට එතනදී සිද්ධ වෙනවා. එතකොට අර කාමරයක් ගැන කතුරක් ගැන මතකය සම්පූර්ණයෙන්ම අවසන් වීම තමයි සාමාන්‍ය ස්වභාවය. එතකොට මේ වගේ තීරණාත්මක ඒ කියන්නේ මේක ඇවිල්ලා අපි තර්ජනයක් කියලා මම කිව්වේ. කලින් මතකයට තර්ජනයක් දැන් මේක. අලුත් දත්ත ග්‍රහණය කරගන්න මොළයට සිද්ධ වෙන නිසා. ඔන්න ඔය තීරණාත්මක මොහොතේදී මොළයේ මෙහෙයුම් පද්ධතිය තීරණය කරනවා දැන් අපි ඉන්නේ අලුත් තැනක. කලින් පරිසරයේ දත්ත අපිට අවශ්‍ය නැත. අන්න ඒ පණිවිඩයත් සමගම ඔබගේ හිපොකැම්පසය අර පරණ කාමරයේදී හදාගත්ත කාමරයත් කතුර කියන මතකයත් ෂණිකවම මකලා දානවා. මොකද ඒකට වැලියු එකක් දෙන්න අමාරුයි මෙතනදී. විද්‍යාත්මකව මේකට කියන්නේ පර්ජින් කියලා. දත්ත හිස් කර දැමීම කියලා. එතකොට ඔබ කුස්සිය මැදට වෙලා බ්ලැන්ක් වෙලා ඉන්න වෙන මොකක්වත් නිසා නෙවෙයි මොළය විසින් ඔබව රවට්ටලා හිතාමතාම ඔබගේ මතකය ඝාතනය කරපු නිසා. ඊට පස්සේ ඔබ ආයෙමත් නිද්‍ර කාමරයට යනවා මේක අතහැරලා දාලා මොකද්ද හොයන්න ආවේ කියලා මතක නැහැ කියලා. ඔබ කුස්සියේ උළුවස්සෙන් අයින් වෙලා ඒ සීමාවෙන් ඔබට ඇවිල්ලා කාමරයේ උළුවස්සට ඇවිල්ලා කාමරයෙන් උළුවස්සෙන් ඇතුල් වෙනවත් එක්කම කාමරයේ වටපිටාව දකින්නකොටම අර කලින් ගත්ත ශ්‍රව්‍ය දෘශ්‍ය සංඥා ටික මොළයට ගමන් කරනවා නැවතත්. ඒ භෞතික උත්තේජනය ලැබුණ ගමන්ම මොළය කරන්නේ මොකද්ද? අර මකලා දාපු පරණ මතකය ෂණිකවම ප්‍රතිනිර්මාණයක් කරනවා. අරකමද ගත්තේ නැත. ප්‍රතිනිර්මාණයක් මේ කරන්නේ. ඔබට නැවතත් කතුර මතක් වෙන්නේ අන්නේ ආකාරයට. පැහැදිලිද දන්නේ? අපි මේ මගේ මතකය කියලා තදින් අල්ලාගෙන ඉන්න අතිශය පුද්ගලික ස්වාධීනයි කියලා හිතෙන යන්තම් අඟල් 3-4ක් පළල තියෙන මේ ලී උළුවස්සක් පසු කරනකොටම සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යන ස්වභාවයක් තියෙනවනේ. එතකොට මේ ස්වභාවය කොයිතරම් දුර්වලද කියලා භෞතික මායාවක්ද කියලා ඔබට තේරෙන්න බෑ. අන්න ඒක තමයි ඔබේ මතකය කියන්නේ. කිසිම ඔබගේ පාලනයක තියෙන දෙයක් නොවේ. ඒක සම්පූර්ණයෙන්ම බාහිර භෞතික අවකාශයේ වහලෙක්. මොකද අර කුස්සියට ගියාම අමතක වෙච්ච කතුර කියන සංඥාව ඔබ ආයෙත් කාමරයට එනකල් හැංගිලා හිටියේ කොහේද? ඇත්තටම නවීන ස්නායු විද්‍යාවට මේ අරුබුදයට දෙන්න පුළුවන් අවසානම උත්තරයක් නෑ ඇත්තටම හෙව්වොත් එහෙම අපි. ඒක උන් දකින්නේ මොළයේ සෛලවල විද්‍යුත් රසායනික ක්‍රියාවලියක් විදියට පමණයි. නමුත් භාගතුන් වහන්සේ මේ සම්පූර්ණ ක්‍රියාවලිය තමාගේ ප්‍රඥාවෙන් දැකලා මේක අතිශය ගැඹුරු පටිච්ච සමුප්පාද යාන්ත්‍රණයක් විදියට පැහැදිලි කරලා දීලා තියෙනවා. එතකොට මේ ප්‍රහේලිකා පැහැදිලිවම විසඳා ගැනීමට නම් අපිට උදාහරණයක් අපිට මූලිකවම ගන්න සිද්ධ වෙනවා භවාංග සිත. භවාංග සිත කියලා කියන්නේ භවයක ඉඳන් තවත් භවයකට යනකොට අපේ අතීත මතකයන්, කර්ම ශක්තියින්, අපේ යටිහිතේ හැංගිලා තියෙන සියුම් වූ ආකල්ප, අපි කියන අනුසය ධර්ම, ඔයවා කිසිම පාඩුවක් නැතුව අරගෙන යන අතිශයම සියුම් කර්මජ තොරතුරු ගබඩාවක්. එතකොට කොයි වෙලාවෙද මේ නිසල ගංග ඇතුලේ තියෙන හැංගිලා තියෙන මතකයක් එළියට ඇවිල්ලා සක්‍රීය සිතුවිල්ලක් වෙලා චිත්ත වීතියක් බවට පත්වීම සිදුවන්නේ. මෙතනදී තමයි අභිධර්මයේ එන හේතු සාධක. ඒ කියන්නේ ප්‍රත්‍ය ධර්ම බදගත් වෙන්නේ. කොටින්ම යම් අරමුණක් හේතු වීම අපි කියනවා ආරම්මන ප්‍රත්‍ය කියලා. ප්‍රබල හේතුවක් මත යැපීම අපි කියනවා උපනිශ්චය ප්‍රත්‍ය කියලා. මේ දෙකේම නියමයන් මෙතනදී ක්‍රියාත්මක වෙනවාමයි. ඒ කියන්නේ අපේ භවාංග සිත ඇතුලේ තියෙන தත්ත්වයක් නිකම්ම ඉබේම පහළවන්නේ නැත කියන එක අපි තේරුම් ගන්න ඕන මුලින්ම. ඒක එළියට එන්න නම් බාහිරින් එන මොනවා හරි උත්තේජකයක් අර භවාංග සිතේ ගැටිලා ඒක කම්පණය වෙන්න ඕනේ. ඒකට තමයි කියන්නේ භවාංග චලන, භවාංග උපච්ඡේද. ඒතර අපි ඉස්සර කියනවා අපිට සිතුවිලි එනවා දිහා බලන්න කියලා අපේ යෝගාවචරින්ට. බලලි ඉවරලා අපි කියනවා ඔබට සිතුවිලි ස්වාභාවික එනවාද නැත්නම් ඔබ සිතුවිලි වලට ආරාධනාවක් කරනවාද? ඒ කියන්නේ ඔබ ආයාසයෙන් සිතුවිලි නිර්මාණය කරනවාද නැත්නම් සිතුවිලි කියලා නිකම්ම යන ඒවාද කියලා. ඇත්තටම සිතුවිලි කියන්නේ අපේ ආරාධනාවක් මත පමණක් ක්‍රියාත්මක වන දේවල්. ඒක ස්වාභාවික වෙනවා යනවා කියලා කතාවක් නැත. ඒකේ තියෙන අපි කියන්නේ සුමට බව නිසා, සුමුදු බව නිසා, අපිට ඒක වේගවත් බව නිසා අපිට හිතෙන්නේ ඒක ස්වාභාවික වෙනවයි කියලා තමයි ඒවට තමයි සිහිය සති සම්පජඤ්ඤය කියන තැන් වලට අපි යන්න කියලා කියන්නේ ඔබට. දැන් එතකොට මේ භවාංග චලනය, ආරම්මන ප්‍රත්‍ය, උපනිෂ්ඨ ප්‍රත්‍ය, භවාංග සිත යනාදී කරුණු වලින් අපි පොඩ්ඩක් අර කතුරු සිද්ධිය නැවතත් අරගෙන බලුවොත් එහෙම අපි හිතමු ඔබ නිදන කාමරයේ ඉන්නකොට ඒ කාමරයේ තියෙන බිත්ති, මේස, ඇඳපුටු සියල්ලම උතුජ රූප වශයෙන් තමයි තිබෙන්නේ. ඒවා නිරන්තරයෙන්ම ඔබේ ඇහි ගැටෙනවා, කනේ ගැටෙනවා,
හැඟීම් වලින් ස්පර්ශ වලින් දැනෙනවා ඔබට. එතකොට මේ බාහිර භෞතික අරමුණු නිසා තමයි ඔබගේ භවාංග සිත කම්පණය වීම සිදුවන්නේ. කතුරක් ඕන කියන සක්‍රීය සිතුවිල්ලක් ජනිත කරන්නේ. අන්නේ මතකය 100%ක්ම රැඳිලා තියෙන්නේ අර නිදන කාමරයේ තියෙන භෞතික පරිසරය කියන හේතු සාධක මත. ඒ බාහිර පරිසරය නැතුව ඒ සිතුවිල්ලට තනිවම පැවතීමට හැකියාවක් නැහැ කියන එක අපි මුලින් තේරුම් ගත යුතුයි. ඊට පස්සේ අපි කල්පනා කරලා බලන්න ඕන ඔබ නිදන කාමරයෙන් එළියට ඇවිල්ලා කුස්සියේ දොරෙන් ඇතුළු වෙන මොහොතේ අතරම මොකද්ද වෙන්නේ? එතකොට ඔබගේ ඇහැට පේන බාහිර පරිසරය, ඒ කියන්නේ උතුජ රූපයන් ෂණිකවම වෙනස් වීමකට ලක්වනවා. දැන් කුස්සියේ තියෙන භෞතික වස්තුන් ඔබගේ මොළයට යවන්නේ සම්පූර්ණයෙන්ම අලුත් වූ දත්ත ප්‍රවාහයක්. අදට භාගතුන් වහන්සේගේ හේතුඵල ධමයට අනුව යම් ඵලයක් හටගන්න අවශ්‍ය කරන හේතුව නැති වෙලා ගියොත් ඒ ඵලය ෂණිකවම විනාශ වෙලා යන්න ඕන. එතකොට ඔබ කුස්සියට ගිය ගමන්ම කතුරේ මතකයේ රඳවාගෙන සිටපු අර උපනිස්ස ප්‍රත්‍ය කියන ඒ නිදන කාමරයේ තිබුණු භෞතික පරිසරය ඔබට සම්පූර්ණයෙන්ම අහිමි වී ආයුතුයි. ඒ නිසාම අදාළ සිතුවිල්ල එතනින් බෙදලා විනාශ වෙලා අර කුස්සිය මැදට වෙලා අයියෝ මට මේක අමතක වුණානේ. ඒ අමතක වුණා කියන එක පමණයි අර කාමරයට සම්බන්ධ වෙන්නේ. ඉන් ඔබේ තියෙන සියලුම හඳුනා ගැනීම, ශ්‍රව්‍ය දෘශ්‍ය, හැඟීම් යනාදී සියල්ලම කුස්සියේ දත්තයන් මත කොට නැගිලා තියෙන මේ අවස්ථාවේදී. නමුත් අර අයියෝ මට අමතක වුණානේ කියන එක විතරයි අර නිදන කාමරයට සම්බන්ධ වෙලා තියෙන දත්තය. දැන් මෙතනදී අපිට අමතක වුණා කියලා හිතපු ගාම අපි මොකද්ද කරන්නේ? මේක ඇවිල්ලා පටිච්ච සමුප්පාදය. මේක එතකොට අපේ කාගේවත් මොලේ දෝෂයක් නෙවෙයි මෙතන සිද්ධවන්නේ. මේක ඥාන විභාගාත්මකව නිරෝධයක් සිද්ධවන්නේ මෙතන සිතුවිල්ලක. එතකොට මේ නිරෝධය වුණායින් පස්සේ ඒක සෛලවල ප්‍රශ්නයක් නෙවෙයි. මේක තමයි පටිච්ච සමුප්පාදය කියන්නේ. භාගතුන් වහන්සේ ඒක නෙමෙයි පටිච්ච සමුප්පාදය මත තමයි සමස්තෙම තියෙන්නේ කියලා අපි හිතනවා. හේතුව නිසා, සිතුවිල්ල නිසා ඵලය, ඒ වගේ පොඩි පොඩි ලදරු තත්ත්වෙන් අපි හිතන්නේ මේක. නමුත් පටිච්ච සමුප්පාදය කියන්නේ සම්පූර්ණ ධර්මය. යමෙක් පටිච්ච සමුප්පාදය දකීද මේ ධර්මය දකී කියලා භාගතුන් වහන්සේ කියන්නේ. අපි බලමු ඉස්සරහට පටිච්ච සමුප්පාදය ඊට වඩා විවර කරගන්න කෙසේ හෝ දැන් අපිට මේ කතුර කියන ආකල්පය අමතක වෙලා මේ අරමුණ අමතක වෙලා අපි ඒ අදහස අතහැරලා නැවතත් යනකොට කාමරේට. ඒ කාමරේට ගියන් පස්සේ අපිට අර පරණ භෞතික පරිසරය, පරණ උතුජ රූප සංකල්පය, උතුජ රූප සම්පින්ඩණය නැවතත් ඔබේ ඇසේ ගැටීම සිදුවනවා. නැවතත් අර ආරම්මණය සහ උපනිස්ස ප්‍රත්‍ය කියන දෙක සම්පූර්ණ වීම සිදුවනවා. අන්නේ මොහොතේදී ඒ භෞතික අරමුණ විසින් භවාංග සිතේ හැංගිලා තිබුණ අර කර්මජ ශක්තිය නැවත සැරයක් කම්පණයට ලක් කරනවා. භවාංග චලනය. ඒ චලනය වීම සමග කතුර කියන සක්‍රීය සිතුවිල්ල චිත්ත වීතියක් හැටියට සම්පූර්ණයෙන්ම අලුතින්ම ඉපදෙනවා. එතකොට ඔබට නැවත කතුර මතක් වෙනවා. දැන් ඔබට ඒ රූපයම අරගෙන කුස්සියට යන්න පුළුවන්. ඒ රූපයම ඒ සිතුවිල්ලම අරගෙන ඔබ කුස්සියට යනකොට මම කියන්නම් ඔබට වෙන වෙනස්කම ඔබට යන පාරේ කිසිම දෙයක් මතක නැත. ඒක මං කියන්නේ මේ 100% මතක නැහැ නෙවෙයි. ඒ පාරේ යන ගොඩක් දේවල් ඔබට පේන්නේ නැති මට්ටමේ තමයි ඔබ යන්නේ. මොකද අර රූපයම ඔබ අරන් යනවා දැන් දෙවෙනි පාර යනකොට. කතුර ගේන්න තමයි ආවේ. එතකොට මෙන්න මෙහෙම කරලා බැලුවෙන් පස්සේ අපිට තේරෙන දෙයක් තමයි මේ මතකය කියන එක භෞතිකව කොහේවත් රැඳී පවතින මානසිකව කොහේවත් රැඳී පවතින ස්වභාවයක් නෙවෙයි. පටිච්ච සමුප්පාද වශයෙන් භවාංග සිතේ කර්මජ ශක්තිය අතර මොහොතක් පාසා ඇතිවෙන ගැටීමක් විතරයි. අපේ අතීතය කියලා අපි ගොඩනගා ගන්න දේ ඊටාම මායාවක්. සත්‍ය වශයෙන්ම ඉතිරි නැතුවම අවසන් වෙනවා, පෙර නොතිබීම හට ගන්නවා. හේතු ඵල සමුදය නිරෝධය කියලා කියන්නේ ඕක තමයි. හැබැයි මෙහෙම එකකුත් තියෙනවා. දැන් අපි මේ කතුරක් අමතක වෙන එකක් ගැන කතා කරාට අපි ඊළඟට කතා කරොත් එහෙම සමහර ඉන්නවා අපි දන්න පොතපත වුණත් සම්පූර්ණයෙන්ම පොත් පිටු අංක ඒ වගේ මතකයේ තියෙන කට්ටිය ඉන්නවනේ. පොතක් බැලුවම මේක මතකයි සම්පූර්ණ අකුරක් පාසා මතකයි, පිටු අංකෙත් මතකයි වගේ කට්ටිය ඉන්නවා. සමහර වෙලාවට ඉන්නවා මේ ඔය අපේ තියන්නේ මේ එක තරංගයන් තියෙනවා මතකය සම්බන්ධ. ඒ තරංගවලදී ඒ තරංගකරුවන්ගේ මතකයන් ඊටාම දැඩි, ඊටාම තීව්‍රයි. මෙමරි පැලස්. ඒ මෙමරි පැලස් එකේ දත්ත ගබඩා කරගන්න විදිය method of loci. ඒකට සාමාන්‍ය කෙනෙක් කටපාඩම් කරන්න උත්සාහ කරනකොට වුන් කරන්නේ මොකද්ද? තමන්ගේ මොළයට, තමන්ගේ හිපොකැම්පසයට ලොකු පීඩනයක් දීලා ඒ තොරතුරු සෛල ඇතුලේ බලහත්කාරයෙන් රඳව ගන්න හදන එක. හැබැයි මේ method of loci කියන ටෙක්නික් එකේදී වුන් කරන්නේ තමන්ට මතක තියාගන්න ඕන සංකීර්ණ දත්තයක්. අපි උදාහරණයකට ගත්තොත් මොකක් හරි දෙයක් තමන්ට හොඳ හුරු පුරුදු භෞතික අවකාශයත් එක්ක ගැට ගැසීම තමයි වුන් කරන්නේ. ඒ කියන්නේ
තමන්ගේ ගෙදර අපි හිතමු ඉස්කෝලේ වැඩක් කියලා. ඉස්කෝලේ වැඩක් නම් ඉස්කෝලේ එක තැනක් පන්ති කාමරයක්. ඒ පන්ති කාමරයේ පුරා නිකන් මේ මනසින් මවාගෙන ඒ යම්කිසි අවශ්‍ය කරන මතකය ඒකත් සමග ගැට ගන්නවා. අපි හිතමු උදාහරණයක් වශයෙන් ඔබේ නිවසේ ඉස්සරහා දොරෙන් අතුරු වෙලා ශාලය හරහා කුස්සියට යන මාර්ගය මනසින් මවා ගන්නවා. ඒ අතරතුරදී හම්බෙන සෝෆාව, ටීවී එක, මේසය වගේ තැන්වල අර කටපාඩම් කරන්න තියෙන தත්ත්වයන් අතිශය අසාමාන්‍ය විකෘති වෙච්ච ස්වභාවයන්ගෙන් රූපවලින් මානසිකව තැම්පත් කිරීම සිදු කරනවා. ඔබට මේ தත්ත්වය ඕන වුණ වෙලාවට ඔබ කරන්න ඕන අර මතකයෙන් අර පැලස් එක ඇතුලේ ගමන් කිරීම තමයි. අර ගෙදර ඇතුලේ, ඉස්කෝලේ ඇතුලේ කොහේ හරි ගමන් කිරීම තමයි මේ தත්ත්වයන් තැන් තැන්වල තියලා තියෙනවා ඔබට හමු වේවි. ඒතර මෙතනදී කරන්න දැන් අපි ඉස්සෙල්ලා කතා කර අවකාශීය සංජානනය කියන දුර්වලතාවයම මතකය ශක්තිමත් කරන්න ආයුධයක් කරගැනීමේ සයිකොලොජිකල් හැක් එකක්. ද ලන්ඩන් විශ්වවිද්‍යාලයේ ස්නායු විද්‍යාඥයෙක් හිටියා එලිනෝර් මැග්වයර් කියලා. එතකොට මේ විද්‍යාඥයා කරපු පරීක්ෂණයක් තියෙනවා ලන්ඩන් සිටි එකේ ටැක්සි රියදුරන් යොදාගෙන ඒකේ FMRI ස්කෑන් එකක් කරලා තමයි බැලුවේ. එහිදී බැලුවේ සාමාන්‍ය මිනිස්සෙක් දැන් ලන්ඩන් නුවර අපි හිතමු සිඩ්නි ඇමරිකාවේ නිව්යෝක් වගේ ඊටාම කාර්යබහුල පාරවල් තියෙන සංකීර්ණ පාරවල් තියෙන නගරනේ. නමුත් මේ ටැක්සි රියදුරන්ට ওই හැම පාරක්ම මතකයේ තිබෙනවා. ඒ මතකයේ තබාගෙන සිටින්නේ කෙසේද යන්න. එතකොට උන්ගේ FMRI ස්කෑන් කරලා බලුවාන් පස්සේ උන්ගේ රිසල්ට්ස් වලදී උන් දැක්කේ සාමාන්‍ය මිනිස්සෙකුට වඩා මේ රියදුරන්ගේ හිපොකැම්පස් පිටිපස්සේ කොටස භෞතිකවම විශාල වෙලා තිබෙනවා. අලුතින් ස්නායු සෛල ජාල වශයෙන් හැදිලා තිබෙනවා. මේකට තමයි විද්‍යාත්මකව කියන්නේ අපි මිසර කතා කරලා තියෙන මේ ගැන නියුරෝප්ලාස්ටිසිටි කියලා. ස්නායුක සුනම්‍යතාවය. එතකොට ඔවුන්ගේ මොළය කියන භෞතික දෘಢාංගය ඔවුන් පුහුණු කරපු අවකාශීය මතකයේ කියන මෘදුකාංගය විසින් භෞතිකවම වෙනස් කිරීමකට ලක් කරලා ප්‍රසාරණය කිරීමකට ලක් කරලා මේක නියුරෝප්ලාස්ටිසිටි කියලා කිව්වට භාගතුන් වහන්සේ මේක වසර 2500කට කලින් හදින්නුවේ චිත්තජ රූප කියලා. ඒ කියන්නේ අතිශයම ප්‍රබල සිතකට එහෙම නැත්නම් ධානයකට එහෙම නැත්නම් දැඩි චේතනාවකට පුළුවන් අපේ භෞතික ශරීරයේ තියෙන රූප කලාපයන් අලුතින් උත්පාදනය කරන්න වෙනස් කිරීමකට ලක් කරන්න. එතකොට අර ලන්ඩන් රියදුරන්ගේ මොළය විශාල වුණේ බෙහෙතකින් ඔපරේෂන් එකකින් නෙවෙයි. ඒක හුදෙක් ඔවුන්ගේම සංඥා චෛතසිකයේ විසින් අර අවකාශීය අරමුණ තදින් ග්‍රහණය කර ගැනීමේ හේතුවෙන් චිත්ත ශක්තිය නිසාවෙන්ම ප්‍රසාරණය වීමේ සංසිද්ධියක්. ඒ අනුව බලනකොට අපිට තාම පැහැදිලි වෙන දෙයක් තමයි මතකය කියන්නේ මොළය කියන භෞතික යන්ත්‍රයෙන් විතරක් පාලනය වෙන දෙයක් නෙවෙයි. සිතට අවශ්‍ය නම් මොළයේ ව්‍යුහය පවා Tamanට ඕන විදියට මතකය භාවිතා කරලා වෙනස් කිරීමට හැකියාවක් තිබෙනවා. අර මතක මාලිගාවේදී අත්‍තරම මොකද්ද කරන්නේ මෙමරි පැලස් එකේදී අපේ ඇතුලේ තිබෙන තොරතුරු නාම ධර්මයන් බාහිර පරිසරයේ උතුජ රූපයන් එක්ක බලහත්කාරයෙන් ගැට ගහලා අභිධර්මයේ සඳහන් කරන උපනිෂ්ඨ ප්‍රත්‍ය කෘතිමව නිර්මාණය කිරීමක්. එතකොට මතකය කියන්නේ නිකම්ම ප්‍රත්‍යංගයේ ගැටීමක් විතරයි කියලා ඔප්පු කරන්න මීට වඩා වෙනත් සාධක අවශ්‍ය වන්නේ නැත. එතකොට ගොඩක් පිරිස් හිතාගෙන ඉන්නවා මේ මතකයන් තියන අයගේ මොළය ෆොටෝ එකක් ගත්තා වගේ ෆොටෝ එක තමයි වදින්නේ ඒක තමයි නැවත ඔහුට ඇක්සස් හම්බ වෙන්නේ කියලා. නමුත් ස්ටීවන් විල්ෂායර් කියලා හිටිය චිත්‍ර ශිල්පියෙක් ලෝක ප්‍රකට මිනිස්සෙක් හෙලිකොප්ටරයකින් එකම එක පාරක් ලන්ඩන් හරි නිව්යෝක් හරි නගරයක් දිහා ගමන් කරමින් සිටින අවස්ථාවකදී බලලා ඒ නගරයේ තියෙන ගොඩනැගිලි දසදහස් ගණනක් වේ නම් ඒ දසදහස් ගණනේ ජනේලයක් පාසා කිසිම අඩුවක් නැතුව දවස් ගණනාවක් තිස්සේ අඳිනවා. ඒ අඳින්නේ කොහොමද කියලා බලනවා නම් ඒ කියන්නේ ෆොටෝග්‍රැෆික් මෙමරි එකේ උපරිම පුද්ගලයෙක් ගැන මේ අපි කතා කරන්නේ. දැන් මේක නවීන ස්නායු විද්‍යාවට අනුව ගත්තත් මේක අර මේ ඔහුගේ මනසේ ෆොටෝ එකක් වැදලා ඒක නැවත නැවත ඇක්සස් අරගෙන ඒක බල බල හදනවා වගේ කන් නෙවෙයි. මේකට කියන සවන්ට් සින්ඩ්‍රෝම් කියලා. ඒක සවන්ට් සහ ලක්ෂණය. දුර්ලභ ස්නායුක තත්ත්වයක්. ගොඩක් වෙලාවට ඕටිසම් කියලා කියන්නේ අපි. ඕටිසම් වගේ තත්ත්වයන් එක්ක එන සිද්ධියක්. ඔබ හිතන්නේ සාමාන්‍ය මිනිස්සුගේ මොළය කරන්නේ මොකද්ද? බාහිරින් එන දත්තයක් ෆිල්ටර් කරන එක. ඒ කියන්නේ අනවශ්‍ය දත්ත ශනිකව මකලා දාලා අවශ්‍ය දත්තේ පමණක් ගන්න එක. නමුත් මේ සවන්ට් තත්වයේදී ෆිල්ටර් එක සම්පූර්ණයෙන්ම කඩා වැටලා තියෙන්නේ. එතකොට මොළයේ එක කොටසක් උදාහරණයක් විදිහට ගත්තොත් එම දෘශ්‍ය බාහිකය කියලා අසාමාන්‍ය විදිහට අති සක්‍රිය වීමක් සිදු වෙනවා. අර ෆිල්ටර් එක නැති නිසා. එතකොට අපි මේ චිත්ත වීති අනුව භාගතුන් වහන්සේගේ අපි මේක ගලපලා බැලුවොත් දැන් අපි ඉස්සෙල්ලා කතා කර සංඥා චෛතසිකය කරන්නේ මොකද්ද? අරමුණක් සලකුණු කරගන්න එකනේ. ඒක ශක්තියක් වශයෙන් කිව්වොත් එහෙම. එතකොට සාමාන්‍ය කෙනෙක් ගොඩනැගිල්ලක් දැක්කම යාට එකපාරටම මතක් වෙන්නේ තමන්ගේ ගෙදර ගෙවන්න තියෙන ණය. නැත්නම් වෙන මොනවා හරි ප්‍රශ්නයක්. ඒ කියන්නේ යාගේ ක්‍රියාකාරී සිතුවිලි අපි කියන ජවන් චිත්ත
අර දර්ශනයෙන් පිට පැනලා වෙන වෙන දේවල් වලට විසි වෙලා යනවා. සංඥාව ක්‍රියාත්මක වෙන්නේ බොහොම දුර්වලව. නමුත් අර සමන් පුද්ගලයාගේ සිත ක්‍රියාත්මක වෙන්නේ හරියට ලේසර් කිරණයක් වගේ. දැඩි ඒකාග්‍රතාවයකින්. එයාගේ ඇහැට ඒ නගරය දැක්ක ගමන්ම සංඥා චෛතසිකය වෙන කිසිම බාහිර සිතුවිල්ලකට ඉඩ නොදී අතිශය ප්‍රබලවම අර රූපය ග්‍රහණය කර ගැනීම තමයි සිදු කරන්නේ. අන්න එතකොට ඒ චිත්ත වීතියේ තිබෙන ජවන් චිත්තයන් අර අවසානයේට එන තදාලම්බන චිත්තයන් කිසිම බාධාවක් නැතුව එක දිගටම අර දෘශ්‍ය අරමුණම විතරක් භවාංග සිතට කාවත් දීම සිදු කරනවා. මේක හරියට අර ෂණිකවම ඇතිවන ලෞකික ධානා මට්ටමේ පවතින අතිවිශාල චිත්ත ඒකාග්‍රතාවයක්. හැබැයි මෙතනදී අපි අවබෝධ කරගන්න ඕන යථාර්ථය තමයි මේ කියන අතිවිශිෂ්ට ඡායාරූපමය මතකය වුණත් මොලේ ඇතුලේ print වෙච්ච හෝ ෆොටෝ එකක් වශයෙන් නෙවෙයි තිබෙන්නේ ඉස්සෙල්ලා කතා කරා වගේ. එතකොට ස්ටීවන් විල්ෂාය අර චිත්‍රය අඳිනකොට එයාගේ මොලේ ඇතුලේ කිසිම ෆොටෝ එකක් නැත. එයා කරන්නේ අර භවාංගයට කිදා බහපු දත්ත මේ වර්තමාන මොහොතේදී ස්නායු ජාල හරහා නැවතත් ප්‍රතිසංස්කරණය කිරීම ප්‍රතිනිර්මාණය තමයි. එතකොට එයාගේ ප්‍රතිනිර්මාණය කිරීමේ වේගය සහ නිර්බද්ධතාවය සාමාන්‍ය කෙනෙකුට වඩා ගොඩක් ප්‍රබල වුණත් ඒක මොහොතක් පාසා ඉපිදලා යන බිදිලා යන චිත්තක්ෂණ බලක් මිසක් කිසිම ස්ථීර ස්වභාවයක් නොවේ කියලා ඒකත් පටිච්චසමුපාදයට අයත් ස්වභාවයක් කියලා අපි තේරුම් ගත යුතුයි. එතකොට මේ ආකාර වූ පුදුම මතක ශක්තියක් තිබුණත් ඒ පුද්ගලයාගේ හිත ඇතුළෙත් අපේ වගේම ස්ථිර මතක ගබඩාවක් කොහෙවත් නැහැ. මම කියලා කෙනෙක් කොහෙවත් නැහැ. පටිච්චසමුපාදයම තමයි. දැන් තවදුරටත් අපිට වැටහෙන්න ඕන භෞතිකව මතකය කියලා ගබඩාවක් කොහෙවත් නැත. ප්‍රත්‍යංගයේ ගැටීමක් නිසා මතකයක් හට ගැනීමක් පමණයි සිදුවන්නේ. දැන් ඔබ අසා ඇති චිත්‍රපටවල එහෙම කතා කිරීමේදී දේජා වූ කියලා ප්‍රංශ වචනයක් තියෙනවා. පෙර සිදුවීමක් නැවත සිදුවීමේදී අපි සියලු දෙනාටම මේක වෙලා තියෙනවා අනන්තවත්. එකපාරට අපි කතා කර ඉන්නවා සාකච්ඡාවක ඉන්නකොට සමහර වෙලාවට එක දෙවසක් කියපු ගමන් කවුරු හරි කෙනෙක් අප්පා මට මේ සිද්ධිය මේ වගේම මතකයිනේ. ඔයා ඔතන වාඩිලා හිටියා මම මෙතන වාඩිලා හිටියා. මේ කතාවම කිව්වා ඔයා ওই රිප්ලයි එකම ඔකට දුන්නා. එහෙම කියපු අවස්ථා තියෙනවනේ ඔබ. ඒක ගැන බලනවා නම් අපේ නවීන ස්නායු විද්‍යාවට මනෝවිද්‍යාවට අනුව මෙතන තියෙන සරල භෞතික උත්තරයක්. එයාලා කියන්නේ මොකද්ද මේ අපේ මොළයේ දත්ත සැකසීමේ පුංචි ප්‍රමාදයක් පොඩි ෂෝට් එකක් වෙනවා එතනදී. පොඩි මොහොතකට අපි බ්ලැක් අවුට් වෙලා යනවා වගේ එකක්. එතකොට ඇසෙන් දකින දර්ශනය මොළයට යනකොට ඒක ඇහැකින් එක දත්තයක් අනෙක් ඇහැට වඩා මිලි තප්පර ගාණක් පරක්කු වෙලා ගියොත් මොළය ඒ දෙවනි දත්තය අතීත මතකයක් විදිහට අර්ථකථනය කරනවාය. එහෙම නැත්නම් වර්තමාන සිදුවීමක් කෙටි කාලීන මතකය මගහැරලා කෙලින්ම දිගු කාලීන මතකයට ලියවුනාම තමයි මේ දේජා වූ තත්ත්වය සිදුවීම කියලා මේ විද්‍යාත්මකව හඳුන්වා දෙන්නේ. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ අභිධර්ම පැහැදිලි කිරීමවලදී චිත්ත වීදි ආන්තරණයට අනුව මේක දිහා බැලුවොත් මේක නිකම්ම මොළයේ වයර් දෙකක් ෂෝට් වීමෙන් සිදුවන ස්නායු දෝෂයක් විතරක් නෙවෙයි. මේක භෞතික දෝෂය පිටිපස්සේ අපේ සාංශාරික මතකය විනිවිද දැකිය හැකි දැවැන්ත කර්මජ අනුනාදයක් හැටියට තමයි හඳුන්වා දීලා තියෙන්නේ. අපි කලින් කතා කරා භවාංග සිත කියලා කියන්නේ මේ ආත්මයේ දෙයක් විතරක් නෙවෙයි අතීත ආත්ම ගණනාවක අත්දැකීම් ප්‍රබල චිත්ත වීති සහ සංජානනයන් සතිශය සියුම් කර්මජ කේත විදියට අරගෙන ඇවිල්ලා ක්වොන්ටම් තොරතුරු ප්‍රවාහයක් ලෙස ක්‍රියාත්මක වීම. ඒතර අතීත භවයකදී ඔබ ලොකු චිත්ත වේගයකට මුහුණ දීපු සිදුවීමක් ඒ කම්පන සංඛ්‍යාතය අර භවාංග සිත ඇතුළේ කිසිම අඩුවක් නැතුව නොනැසී පැවතීමට ඉඩ තියෙනවා. ඒ අනුව තමයි නැවත ක්‍රියාත්මක වීම සිදුවන්නේ. ඔබ හිතන්න මේ ජීවිතයේ ඔබ සම්පූර්ණයෙන්ම අලුත් තැනකට යනවා. හැබැයි එතන තියෙන දෘශ්‍ය රටාවක්, ගෘහ නිර්මාණයක්, ආලෝකයක්, එහෙම නැත්නම් කෙනෙක්ගේ කටහඬ රිද්මයක් අර භවාංග සිතේ හැංගිලා තියෙන අතීත භවයේ අත්දැකීමට අදාළ සංඛ්‍යාත එක්ක ෂණිකවම සමපාත වෙනවා. එතකොට ඒකෙන් අර වර්තමාන රූපය අපි කියන්නේ ආරම්මන ප්‍රත්‍ය අතීත කර්මජ සංඛ්‍යාතයත් එක්ක හරියට 100%ක් ගැලපෙන ඒ නිශ්චිත මිලි තප්පරයේදී භවාංග සිතේ අතිශය ප්‍රබලව කම්පණය වීමක් සිදු වෙනවා. ඔබ දැනගත යුතුයි අපේ මේ භෞතික මොළයට මේ මහා කර්මජ ඝට්ටනයක් දරා ගැනීමට නොහැකි. මොළයේ ස්නායු පද්ධතිය తాවකාලිකවම ව්‍යාකූලත්වයට පත් වෙනවා. මේක වර්තමානයේද මේක අතීතයේද? මේක වර්තමානයේද මේක අතීතයේද? මං හිටියේ නින්දද මං දැන් ඉන්නේ නින්දද? මං හිටියේ ඇහැරිලාද දැන් ඉන්නේ ඇහැරිලාද? මං හිටියේ නින්දකද දැන් ඉන්නේ ඇහැරිලාද? අර රජ කෙනෙක්ගේ කතාවක් තියෙන්නේ. මෙන්න මේ මොළයට එන වෙන් කරලා හඳුනා ගැනීමට නොහැකියාවේ අර්බුදය තමයි මේක කලිනුත් මේ විදිහට වුණා කියලා සිද්ධ වන මහා කම්පනය. එතකොට මේ දේජාවු කියලා කියන්නේ මොළයේ රසායනික දෝෂයක් විතරක්
කියලා අපිට කොහොමවත් මහක දාන්නට නොහැකි. මන්ද පරමාර්ථ සත්‍යයට අනුව අපේ හිස්කබල ඇතුලේ තිබිච්ච සීමිත මතකයෙන් එහාට ගිය අනන්ත සංසාරයකට අපිව සම්බන්ධ කරන මේ මහා භවාංග ප්‍රවාහයේ දොරටුව එක ක්ෂණයකට ඇරිලා වැහිීමක්. මොකද මේ සීමිත මතකයන් කියලා මං කිව්වේ අර උතුජ රූප කොටස් ගැන මම මේක සඳහන් කරේ. උතුජ රූපත් එක්ක ගලගල්පව ගන්න නාම ධර්මයක් වේ නම් ඒක තමයි සීමිත මතකයක් හැටියට ටෙම්පරරි මෙමරි හැටියට මම හඳුන්වා දෙන්නේ. ඒක මෙහෙම කිව්වොත් එහෙම පෙර භවයන් දකින ඥානය මොකද්ද? පුබ්බේ නිවාසානුස්සති ඥානයේ පාලනයෙන් තොර වූ ශුද්‍ර මට්ටමේ අත්දැකීමක් හැටියට මේ දේජා වූ මට්ටම හඳුනා ගැනීමට හැකියි. මෙන්න මේක තේරුම් ගත්තාම මතකය කියන්නේ මේ ජීවිත කාලයට විතර සීමා වෙච්ච දෙයක් නොවේ කියන එකත් මොලේ මිය ගියත් විනාශ වෙන්නේ නැති කර්මජ කේතයක් කියන එකත් අපිට මනාව ප්‍රත්‍යක්ෂ විය යුතුයි. එතකොට මතකය කියන්නේ මොලේ තියෙන භෞතික ගබඩාවක් නෙවෙයි කියලා අපි දැන් දන්නවා. ඒක භවාංග සිතේ සහ බාහිර අරමුණු අතර වෙන ෂණික ප්‍රත්‍යඝට්ටනයක් පමණයි කියලාත් අපි දන්නවා. හැබැයි තව එකක් තියෙනවා මෙතන අපි කතා කළ යුතු. මොකද්ද? ඩිමෙන්ෂියා. එහෙම නැත්නම් ඇල්සයිමර්. භෞතිකවාදීන් මෙතන තර්ක කරන්නේ මොළයේ සෛල මිය යනකොට මතකයන් විනාශ වෙලා යන නිසා විඥාණය කියන්නේ මොළයේ නිර්මාණයක් කියලානේ. මෙතනදී ඔබ අනිවාර්යයෙන්ම අවබෝධ කරගන්න ඕන පරම සත්‍යයක් තිබෙනවා. ඒ තමයි මොළය විනාශ වුණ පමණින් විඥාණයේ තියෙන භවාංග සිත කොහෙන්ම විනාශ වන්නේ නැත. මේක අපිට ඉතා සරල උපමාවකින් තේරුම් ගැනීමට හැකියාවක් තිබෙනවා. ඔබ හිතන්න ඔබේ ගෙදර තියෙන පොඩි රේඩියෝ එක ගැන. ඒකෙන් ඔබට ලස්සන සිද්දුවක් ඇහෙනවා කියලා හිතමුකෝ. මොකක් හරි වෙලා රේඩියෝවේ ස්පීකර් එක ඇතුලේ තියෙන සර්කිට් එකක් හරි පිච්චිලා ගියොත් ඔබට අර සින්දුව තවදුරටත් ඇහෙන්නේ නැහැ. එතකොට ඒකෙන් කියවෙන්නේ අර සින්දුව අරගෙන ආපු ගුවන් විදුලි තරංග වායුගෝලයෙන් සම්පූර්ණ විනාශ වෙලා කියන එකද නැත. ඒ තරංග කිසිම අඩුවක් නැතුව තාමත් ඔබ වටේ වායුගෝලයේ තිබෙනවා. හැබැයි අවුල තියෙන තරංගයේ නෙවෙයි ඒ තරංගය අල්ලාගෙන භෞතික ශබ්දයක් බවට පත් කරන දෘඩාංගයේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ රේඩියෝ එකේ ප්‍රශ්නයක්. අර මම කිව්වේ 99.9 සංඛ්‍යාතයක් මෙතන තිබෙනවා. 100.1 සංඛ්‍යාතයක් මෙතන තිබෙනවා. හැබැයි 100 විතරයි අපිට ටියුන් වෙලා තියෙන්නේ. ටියුන් වෙලා තියෙන්නේ ඒක විතරයි කියලා අර දෙක නැහැ කියලාද කියන්නේ? නෑ ඒ දෙක නැහැ කියලා කියන්නේ ඒ දෙකට අපිට ටියුන් වෙලා නැත. ඒක නිසා අපේ හඳුනා ගැනීමේ දෘඩාංගයේ ප්‍රශ්නයක් තමයි එතන තියෙන්නේ. අභිධර්මයට අනුව මොළය කියන්නේ අපේ සිත සහ සිතුවිලි භෞතික ලෝකයේ එක්ක සම්බන්ධ කරන දොරටුවක්. එහෙම නැත්නම් රිසීවරයක් විතරයි. ඒතර රෝගියාගේ මොළයේ සෛල විනාශ වෙනවා කියලා කියන්නේ අර රේඩියෝවේ සර්කිට් එක පිච්චිලා යනවා වගේ වැඩක්. ඒතර භෞතික දෘඩාංගය අක්‍රිය වුණ නිසා ඔහුගේ භවාංග සිතේ තියෙන අතීත මතකය බාහිර ලෝකයේ තියෙන අරමුණ උතුජ රූප සමග ගැටිලා සක්‍රීය සිතුවිලි බවට පත් කරන භෞතික යාන්ත්‍රණය එතනදී කැඩලා ගිහිල්ලා තියෙනවා. එතකොට ඔහුට තමන්ගේ දරුවන් හඳුර ගන්න බැරි වෙනවා. අතීතයේ සම්පූර්ණයෙන්ම අමතක වෙනවා. අර තොරතුරු විනාශ වෙලා ගිය නිසා නෙවෙයි භවාංග සිතේ තියෙන දත්ත කියවා ගන්න තරම් ප්‍රබල උපනිශ්චය ප්‍රත්‍යක් සපයන්න පුළුවන් ස්නායු පද්ධතියක් ඔහුට තවදුරටත් නැති නිසා. අපි ඊටත් වඩා ගැඹුරට ගියොත් එimhe ඔබ හිතන්න අර රෝගියාගේ ජීවිතයේ අවසන් මොහොත. ඒ කියන්නේ මරණ මංචකයේදී එහෙම නැත්නම් අභිධර්මයේ අපි කතා කරන චුතිසිතේදී චුත්ත චිත්තයේදී ඒ උපදින නිශ්චිත මොහොතේදී නිකමට හිතන්න අර අවුරුදු ගණනාවක් තිස්සේ තමන්ගේ නම පවා අමතක වෙලා හිටපු මොළය සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙලා හිටපු ඇල්සයිමර් රෝගියෙක් මිය යන මොහොත ගැන ඒ මරණාසන්න චිත්ත වීතියේ උපදින අවසන් තප්පර කිහිපයේදී ඔබ මගේ මරණාසන්න අත්දැකීම අසය ඇති. එතනදී සිද්ධ වෙන රූප රාමුන් පෙනීම ගැන මම කතා කරලා ඇති. අපි හිතුවත් මේ විඥාණය විසින් අර දි รา පත් වෙලා ගිය භෞතික මොළයේ පාලනය සම්පූර්ණයෙන් මතහැරලා දාන්න ඕන. මොළයේ සෛල වලින් දාපු සීමාවන් එතනින් ඉවර වෙන්න ඕන. එතකොට අපි මේ භෞතික ద్వාර පහ ඇස කන නාසය දිව ශරීරයේ අක්‍රිය වුණ ගමන්ම අර අවුරුදු ගණනාවක් තිස්සේ අමතක වෙලා කියලා හිතාගෙන හිටපු භාංගසිත කෙලින්ම මනෝද්වාර හරහා අතිශය ප්‍රබලව සක්‍රිය වීමක් මෙතනදී සිද්ධ වෙනවා චුති චිත්තයේදී මේ අල්සයිමර් රෝගියාගේ. අන්නේ මොහොතේදී මොළය කොතරම් කුණු වෙලා දි รา පත් වෙලා තිබුණත් ඔහු පෙර සංසාරයේ හරි මේ ජීවිතයේ හරි කරපු ප්‍රබල කුසල හෝ අකුසල කර්මයක් කිසිම දත්ත හානියකින් තොරව පැහැදිලිව චිත්‍රපටයක් ආකාරයෙන් ඔහුගේ මනෝවිඤ්ඤාණය විසින් ග්‍රහණය කර ගැනීම සිද්ධ කරනවා. ඒකට කියනවා කර්ම නිමිත්තක් හෝ එක ගති නිමිත්තක් විය හැකියි. අනේතරදී භෞතික මොළයේ කිසිම සෛලයක ක්‍රියාකාරීත්වයක් නැහැ. ඒ මහා මතක සමුදාය අවදිවන්නේ හුදෙක් කර්ම ශක්තිය අනුනාදයෙන් විතරයි. ඒ නිසා අපි තේරුම් ගන්න ඕන මරණය කියන්නේ කිසිසේත්ම ආත්මයක හරි මතක පෙට්ටියක් හරි එක තැනින් තවත් තැනකට පාවලා යනවා වගේ සිද්ධියක් නෙවෙයි. දෘඩාංගය ඒ කියන්නේ මේ හાર્ඩ්වෙයාර් එක ශරීරය විනාශ වෙන ඒ නිශ්චිත මොහොතේදී අවසන් වරට ජනිත වුණ
චිත්ත වීතියේ කර්මජ ශක්ති ප්‍රවාහය. ප්‍රතිසන්දි විඥානය. කිසිම භෞතික මාධ්‍යයක් නැතුව හරියට ක්වන්ටම් තොරතුරු සම්ප්‍රේෂණයක් වගේ මීළඟ උප්පත්ති ස්ථානයට ෂණිකවම ඛේදගත වීමක්. මේ මොලේ අළු වෙලා ගියත් කර්මයේ ඛේතය සාංශාරික මතකයේ අඛණ්ඩතාවය කවදාවත්ම විනාශ වීමක් සිදුවන්නේ නැත. අන්න ඒ ටික අපි පරමාර්ථ වශයෙන් තේරුම් ගැනීමට යුතුයි. ඒ යම් උප්පත්තියක් ලබන පුද්ගලයෙකුට ඔහුට ලැබෙන සම්පූර්ණයෙන්ම අලුත්ම ශරීරයක්, අලුත්ම මොලයක්. ස්නායු විද්‍යාවට අනුව මේ අලුත් මොලේ සෛල ඇතුලේ පෙර භවයේ කිසිම තත්ත්වයක් භෞතික ගබඩා වෙලා තියෙන කොහොමත්ම විදියක් නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. එතකොට මේක ක්‍රියාත්මක වීමේදී සාමාන්‍ය මිනිස්සෙක්ගේ මොලය නිරන්තරයෙන්ම පිරලා තියෙන්නේ පංචද්වාරයෙන් එන භෞතික උත්තේජනයන්ගෙන්. එතකොට මේ බාහිර උතුජ රූප වලින් එන ഘോഷාව කොච්චර ප්‍රබලද කියලා කියනවා නම් අපේ අභ්‍යන්තරයේ නිහඬව ගලන අර භවාංග සිතේ තියෙන සියුම් සංඛ්‍යාතයන් අපේ මනසට ග්‍රහණය කර ගැනීමට ඉඩක් නොමැත. ඒක හරියට මහා ഘോഷාකාරී ෆැක්ටරි එකක් මැද ඉඳගෙන සියුම් සංගීත නාදයක් අහන්න උත්සාහ කරනවා වගේ වැඩක්. නමුත් යම්කිසි යෝගාවචරයේ භාවනා කරමින් ප්‍රථම, ද්විතීය, තෘතීය ධානයන් පසු කරගෙන චතුර්ථ ධානයට සමවදිනේ නිශ්චිත යම් මොහොතකදී චතුර්ථ ධානය කියලා කියන්නේ සිත උපේක්ෂා මට්ටමට යෑම. ඒක නිකන් සිත නිශ්චල වීමක් නෙවෙයි නිකම්ම. ඒක භෞතික ශාරීරිය සහ මොළය කියන දෘಢාංගයේ සීමාවන් සම්පූර්ණයෙන්ම මගහැරලා යන දියුණු ස්නායුක විඥානමය තත්වයක්. එතකොට මේ හතරවෙනි ධානයේදී පංචද්වාරය සම්පූර්ණයෙන්ම වැහිලා තියෙන්නේ. ඒ කියන්නේ බාහිරින් එන කිසිම භෞතික තත්ත්වයක් මොළයට ඇතුළු වන්නේ නැත. ඒ වගේම ශරීරයේ හුස්ම පවා අතිශයින්ම සිවුන් වෙලා භෞතික කම්පනයන් පරම ශූන්‍යතාවයට පත් වෙලා තියෙන්නේ. අන්නේ නිශ්චල පාරිශුද්ධ මනෝද්වාරය විවෘතුණු ගමන්ම භාගතුන් වහන්සේලාගේ මනෝවිඥානය සාමාන්‍ය අවකාශ කාලමානයෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙලා ක්වන්ටම් ස්වභාවයකට පත්වීම සිදු වෙනවා. එතනදී උන්වහන්සේලාගේ විඥානය තවදුරටත් මේ අලුත් භවයේදී හැදුණු මොලේ සෛල මත යැපීමක තවදුරටත් සිදුවන්නේ නැහැ. ඒ වෙනුවට අර පාරිශුද්ධ චිත්ත ශක්තිය කෙලින්ම සම්බන්ධ කරගන්නවා සංසාරය පුරාවටම තමන්ගේ අත්දැකීම් ඛේදගත වෙලා ඉන්න අර මහා භවාංග සිතට. කියන්නේ මොලේ තියනවා කියලා හිතන්න හાર્ඩ් ඩ්‍රයිව් එකක්. ඒකේ පරණ දත්ත මුකුත්ම නැත. හරිද? SSD එකක් කියලා හිතන්නකො. නමුත් ඒ පරිගණකය ඔබ හිතන්න අතිශය ප්‍රබල අන්තර්ජාල සම්බන්ධතාවයක් කරහා ක්ලවුඩ් ස්ටෝරේජ් එකක් එකට සම්බන්ධ කරොත් එහෙම ලෝකයේ ඕනෑම තැනක තියෙන අර පරණ දත්ත සියල්ලම අඩුවක් නැතුව කියව ගන්න පුළුවන්. ඔන්න ඔකට තමයි පුබ්බේ නිවාසානුස්සති ඥානය කියලා කියන්නේ. අන්න ඒ මහා කර්මජ ක්ලවුඩ් එකට, ඒ කියන්නේ භවාංග සිතට යන්න මනෝවිඥාණයෙන් නිර්මාණය කරගන්න අතිශය ප්‍රබල දොරටුවක්. අතර භාගතුන් වහන්සේගේ සිත ඒ භවාංග ප්‍රවාහයේ තියෙන අතීත චිත්ත වීති වල සංඛ්‍යාත එක්ක අනුනාද වෙනකොට අතීතයේ ගත කරපු භවයන්, ඒ ශරීරවල හැඩයන්, ඒවයින් නම් අතීතයේ විඳපු දුක් සැප සියල්ලම අතිශය සජීවී චිත්‍රපටයක් වාගේ උන්වහන්සේගේ පාරිශුද්ධ මනසට පෙනෙන්න පටන් ගන්නවා. මෙතනදී මතකය කියන එකෙන් අදහස් කරන්නේ මුළුමනින්ම භෞතික සීමාවන් ඉක්මවලා ගිය ක්වන්ටම් තොරතුරු ශාස්ත්‍රයේ එළිය වෙලා තියෙන පටිච්ච සමුප්පාදයේ කර්මජ සලකුණු බව යෝගාවචරය තේරුම් ගත යුතුයි. එතකොට මේ පරම නිරීක්ෂකයා කියලා අපි හඳුන්වන්නේ මෙන්න මේ විඥාන ශක්තියට හිමිකම් කියන ඒ උත්තමයා. ඒ වගේම තව එකක් මේක සමග සම්බන්ධ කරනවා නම් false memory syndrome කියලා එකක් ඔබ අහසා ඇති. මිත්‍යා මතක සින්ඩ්‍රෝමය. ඔය මන්ඩෙලා ඉෆෙක්ට් කියලා කියන්නේ. ඒ කියන්නේ ඥානන විකෘතිභාවයක්. සාමාන්‍ය ඔබ හිතන් ඉන්නවා ඔබේ ළමා කාලයේ ඉස්කෝලේ ගිය කාලය නැත්නම් ඔබ මුහුණ දීපු අනතුරක් ගැන ඔබට තියෙන මතකය 100%ක්ම සත්‍යයක්. කවදාවත් වෙනස් කරන්න බැරි යථාර්ථයක් කියලා. නමුත් විද්‍යාත්මක පරීක්ෂණ වලින් පැහැදිලිව ඔප්පු කරලා තියෙනවා ඔබගේ ජීවිතේ කවදාවත් සිද්ධ නොවුණු, කවදාවත් අත්දැකලා නැති සිදුවීම් පවා සම්පූර්ණයෙන් මලුතෙන් හදලා ඒව සැබෑ අතීතයක් විදිහට ඔබටම ඒත්තු ගන්වනවා කියන එක. ඔබ හිතන දක්ෂ මනෝවිද්‍යාඥයෙක්ට හරි බාහිර පරිසරයකට හරි පුළුවන් නම් ඔබ පොඩි කාලේ ලොකු සෙනගක් මැද අතරමං වෙලා ගොඩක් බය වුණා කියලා බොරු තොරතුරු දිගටම දෙන්න දවස් කිහිපයක් ඇතුළත ඔබගේ මොලේ බොරුව සත්‍යයක් විදිහට බාර ගන්නවා. අපි ඒකයි කියන්නේ කුඩා ළමයෙක් වුණත් උඹ මෝඩයෙක් උඹට මේක කරන්න බෑ කියන්න හොඳ නෑ. මොකද ඒ ළමයාගේ මොලය විසින් ඒක බාර ගන්නවා ඒක සත්‍යයක් කියලා. ඒක තමයි false memory syndrome කියලා කියන්නේ. එහෙම වුණාන් පස්සේ කිසිම දවසක සිද්ධ නොවුණු ඒ සිදුවීමට අදාළ පරිසරය, මිනිසුන්ගේ මූණවත්, ඒ වෙලාවේ ඔබට දැනුණු බය පවා මොලය විසින් අතිශය සජීවී විදියට ස්නායු ජාල ඇතුලේ කෘත්‍රිමව උත්පාදනය කරනවා. අන්තිමේදී අර ඔබ කවදාවත් සිද්ධ නොවුණු සිදුවීමක් ඔබගේම සත්‍ය සිදුවීමක් හැටියට ඔබම මුද්‍රා කරගෙන ඔබගේ මතකය තුළ
භාගතුන් වහන්සේ වසර 2500ට කලින් මේක හඳුන්වා දුන්නේ false memory syndrome කියන එක සංඥා විපල්ලාසය කියලා. චිත්ත විපල්ලාසය කියලා. ඒක වැඩේ තමයි අරමුණක් හඳුනා ගැනීම සහ සලකුණු කිරීම. නමුත් අවිද්‍යාවෙන් සහ තෘෂ්ණාවෙන් වැහිලා ගියපු පෘථග්ජන සිතක මේ සංඥාව ක්‍රියාත්මක වන්නේ අතිශය විකෘති වෙච්ච විදියට. ඒක අනිත්‍ය දේ නිට්ටය ලෙසත්, දුක් වූ දේ සැප ලෙසත්, අනාත්ම වූ දේ ආත්ම ලෙසත් සම්පූර්ණයෙන්ම වැරදියට ග්‍රහණය කර ගැනීමක් සිදු වෙනවා. එතකොට ඔබගේ මනස අතීතයේ ප්‍රතිනිර්මාණය කරන සෑම වෙලාවකම ක්‍රියාත්මක වෙන්නේ අර විකෘති වෙච්ච සංඥාව. ඒක බාහිරින් එන තොරතුරු, අනිත් අයගේ අදහස්, ඔබගේ ආශාවන්, ඔබගේ බය සියල්ලම එකට අනා ගැනීමක තමයි ඉන්නේ. එහෙම අනාගෙන කවදාවත් නොතිබුණු අතීතයක් නිර්මාණය කරලා දෙනවා. ඊට පස්සේ චිත්ත විපල්ලාසය මගින් අර සංඥාවෙන් දීපු බොරු සලකුණු පරම සත්‍යයක් විදියට සිත විසින් අර මුද්‍රා කර ගැනීම සිදු කරනවා. ඒතර මේක උනේ මටමයි, මේක මගේ අතීතය, මෙහෙමයි. ඒක නිසා මතක තියාගන්න ඕන, මතකය කියන්නේ උළුවස්සක් ළඟදී මැකිලා යන දුර්වල සංජානනයක් විතරක් නෙවෙයි. ඒක ඔබව නිරන්තරයෙන්ම මුලා කරන, ඔබගේ යයි කියාගන්න අනන්තතාවය ඇතුළට කවදාවත් නොතිබුණු දේවල් රිංගවන භයානක මායාවක්. ඔබගේ යයි කියලා ඔබ බදාගෙන ඉන්න අතීතය ඇතුලේ ඇත්තරම සිද්ධ වුණ දේවල් කොච්චර තියෙනවාද? නැත්නම් මොලෙන් සහ විකෘතිුල සංඥාවෙන් කෘතිමව හදපු මායාවන් කොච්චර තිබෙනවාද කියන එක කිසිම විද්‍යාඥයෙකුටවත් අඩුම තරමේ ඔබටවත් කවදාවත් වෙන් කරගෙන හඳුනා ගැනීමට නොහැකි. මෙන්න මේ යථාර්ථය තේරුම් ගත්තාම මාගේ මතකය, මාගේ අතීතය කියලා ඔබ ගොඩනගාගෙන තියෙන මේ මමායනය කියන පදනම අංශුවක් නෑරම පුපුරා විසිරලා යන්නටම ඕන. එතන අපි කතා කරපු භවාංග සිත, කර්මජ ශක්තිය මනසට විතරක් සීමා වෙච්ච දෙයක්ද? මේ බාහිරින් පවතින උතුජ රූප, අපි කියන භෞතික ශරීරය ඇතුලේ අතීත අත්දැකීම් සහ මතකයන් කොහොමත්ම ලියවෙන්නේ නැද්ද? මෙන්න මේ ප්‍රශ්නය ගැන කතා කිරීමට නම් අපි එපිජෙනටික්ස් කියලා අපි ගිය වර දේශනාවලදී කතා කරලා තියෙනවා. මේ සෛලයක තියෙන DNA කියන්නේ කවදාවත් වෙනස් කරන්න බැරි දෙයක් කියලා විද්‍යාඥයෝ විශ්වාස කරනවා. අද වෙද්දී එපිජෙනටික්ස් කියන විද්‍යාව වගේ ඔය පරණ මතය සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. අතන විද්‍යාත්මකව දැන් තහවුරු කරගෙන තියෙනවා ඔබගේ මුතුන් මිත්තන් අත්විඳපු ප්‍රබල කම්පනයන්, ඔවුන් අත්විඳපු යුද බය, සාගතය, හරි දරා ගන්න බැරි වේදනාව ඔවුන්ගේ සෛල ඇතුලේ සියුම් රසායනික වෙනස්කම් ඇති කරනවා. ඒ අනුව මනසින් වැදපු ඒ අත්දැකීම් ඛේදවාචකයන්ගේ සලකුණු භෞතික DNA අණුව වටා රසායනික ආවරණය ඇතුලේ මතකයන් විදියට ගබඩා වෙලා තිබෙනවාය. අන්න ඒ අනුව පරම්පරා ගණනාවක් ඉස්සරහට ඒවා සම්ප්‍රේෂණ වෙලා යනවාය. මේකට කියන DNA methylation කියලා. ඔබ හිතන්න ඔබේ භවාංග සිතේ තිබෙන සාංශාරික බයක්, මේ ජීවිතයේ ඉගෙනගත්ත දෙයක්, ඔබගේ මේ භෞතික ශරීරය නිර්මාණය වෙලා තියෙන සෛල ඇතුළෙම ඔබගේ අතීත පරම්පරාවල මිනිස්සු අර සත්තුන්ගෙන් ලැබපු මරණ බය, භෞතික රසායනික කේතයන් විදිහට ලියවිලා තියෙනවා නම් අන්නේ අතීත මතකය ඔබගේ භෞතික සෛල ඇතුළෙම හැංගිලා ඉඳලා සක්‍රිය වීමට ඉඩ තියෙනවා. එතකොට මේ විද්‍යාඥයන් විසින් සොයා ගැනීම භාගතුන් වහන්සේ දේශනා කරපු ආකාරයෙන් මෙන්න මෙහෙම අපි බැලුවොත් එහෙම රූපයක්, එහෙම නැත්නම් භෞතික පදාර්ථයක් හටගන්න බලපාන ප්‍රධාන හේතු හතරක් තිබෙනවාය. කර්ම, චිත්ත, උතු, ආහාර. අපි නමුත් මෙතනදී විශේෂ අවධානයක් යොමු කරන්නේ කර්මජ රූපේ දිහාවට. කර්මය කියලා කියන්නේ මනෝවිද්‍යාත්මක ක්‍රියාවලියක් හරි භවාංග සිත ඇතුලේ රැඳිලා තියෙන නාම ධර්මයක් හරි කියලා තමයි ගොඩක් අය හිතාගෙන ඉන්නේ. නමුත් පරමාර්ථ ධර්මය අනුව අති විශාල ප්‍රබල කර්ම ශක්තියක් කුසල හරි වෙන්න පුළුවන්, අකුසල හරි වෙන්න පුළුවන් විසින් සත්වයාගේ භෞතික ශරීරයේ අංශු මාත්‍රයක් පාසා බලපෑම් කරන එක තමයි මේ කර්මජ රූප උත්පාදනය කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දැන් ඉස්සෙල්ලා කතා කර එපිජෙනටික්ස් සරහා මේ දකින්නේ අභිධර්මයේ උගන්වන කර්මජ රූපවල භෞතික පැතිකඩ කියලා මම හඳුන්වා දෙනවා. ඔබගේ ඇතුලේ තියෙන කර්ම ශක්තියයි අතීත අත්දැකීමුයි මේවා හිතේ විතරක් නෙවෙයි ඇඟේ මාංශ පේශි ස්නායු සෛල ඇතුලේ රසායනික මුද්‍රාවක් විදිහට තැන්පත් වෙලා තියෙනවා. එතකොට මතකය කියන්නේ මොළයට විතරක් සීමා වෙච්ච දෙයක් නෙවෙයි. අපේ ශරීරයේ, අපේ කර්මයේ, අතීතයේ සෑම තැනකම දෘශ්‍යමාන වෙච්ච සලකුණක්. මම ඒකයි අර ගියවර දේශනාවේදී කියන්නේ මේ අපහා අවට තමයි තියෙන්නේ මතකය කියන එක. එතකොට මෙන්න මේ ආකාරයෙන් අපට පැහැදිලි වෙනවා ජීව විද්‍යාවයි පටිච්චසමුප්පාදය අතර තිබුණ පරතරය සම්පූර්ණයෙන්ම මැකිලා ගිහිල්ලා මතකය කියන්නේ විශ්වීය කර්මජ යාන්ත්‍රණයක් ලෙස වඩා පැහැදිලිව අපිට වටහා ගැනීමට හැකියි.
එතකොට මෙන්න මේ කියන මහා මායාව ගැන කතා කරනකොට ඊළඟට අපිට කඩාබිට දාන්න ඕන ලොකුම සංකල්පය තමයි කාලය. සමහර විට විද්‍යාඥයෝ පවා මෑතක් වෙනකල් හිතාගෙන හිටියේ අතීතය වර්තමානය අනාගතය කියන්නේ එකම රේඛාවක යන පාරක් කියලා. අතීතය කියන්නේ අපි පසු කරගෙන ආපු ගමක් නගරයක් වගේ. මතකය කියන්නේ ඒ ගම දිහා ආපහු හැරිලා බලනවා වගේ වැඩක් කියලා. නමුත් අපි මේ රේඛීය කාලය කියන මායාව ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ සාපේක්ෂතාවාදය අභිධර්මයේ ශනවාදය භාවිතා කරලා බිඳලත් තියෙනවා කලින්. නමුත් නිරපේක්ෂ කාලයක් කියලා කොහොමත් එකක් නැහැ කියලා 20 වන සියවසේදී ඇල්බර්ට් අයින්ස්ටයින් මුළු ලෝකෙටම පෙන්නුවා. ඔහු පෙන්වා දුන්නේ නිරීක්ෂකයාගේ වේගය සහ ගුරුත්වාකර්ෂණය මත වෙනස් වන සාපේක්ෂ දෙයක් නම් ඇත. මුළු විශ්වයටම පොදු අතීතයක් හෝ වර්තමානයක් භෞතිකව නම් කොහෙවත් නැත. ඔබ අතීතය කියලා හිතන දේ වෙනමානයක ඉන්න කෙනෙකුට අනාගතයක් වෙන්න පුළුවන්. ඒ නිසා කාලය කියන්නේ අවකාශයත් එක්ක බැඳුණු භෞතික මායාවක් විතරයි කියලා ඇල්බර්ට් අයින්ස්ටයින් පෙන්වලා දුන්නාන් පස්සේ අද විද්‍යාවෙන් ඒක පිළිගන්නවා. නමුත් වසර 2500කට කලින් භාගතුන් වහන්සේ ශනවාදය හරහා දේශනා කරලා තියෙන්නේත් නිශ්චිත පැවැත්මක් නැති නිකම්ම සිතින් සදාගත් සංකල්පයක් ප්‍රඥප්තියක් විතරයි මේ කාලය කියලා කියන්නේ. මේක උපාද ටිති භංග වශයෙන් අවස්ථා තුනෙන් චිත්තක්ෂණය සහ රූපක්ෂණය කියලා දාමයක් විතරයි ක්‍රියාත්මක වන්නේ. යමක් ඉපදිලා තප්පරයකින් කෝටි ගණනකින් කුඩා මොහොතක් පැවතිලා ඒ ෂණයෙන්ම බිඳිලා විනාශ වෙලා යනවා මිසක් ඊට එහා ගිය ස්ථීර පැවැත්මක් මේ විශ්වයේ කිසිම දෙයකට නැහැ කියලා තමයි වුන් සඳහන් කරන්නේ. එතකොට පරමාර්ථ සත්‍යයට අනුව අතීතය කියලා ගබඩා කරපු තැනක්වත් අනාගතය කියලා එන්න තියෙන තැනක්වත් කොහෙවත් නැහැ. ඇත්තටම තියෙන්නේ වේගයෙන් හටගෙන ඒ මොහොතේම බිඳිලා යන වර්තමාන චිත්තක්ෂණයක් විතරයි. ඔබ අතීතය කියලා හිතන අනාගතය කියලා බලාපොරොත්තු වන හැම දෙයක්ම සිද්ධ වෙන්නේ මෙන්න මේ පවතින එකම එක අතිශය කුඩා වර්තමාන මොහොතක් ඇතුලේ පමණයි. මෙන්න මේ මනක්කල්පිත කැන්වස් එක උඩ අපේ සංඥා චෛතසිකයේ අඳින తాවකාලික සිදුවමක් පමණයි මේ කාලය කියලා කියන්නේ. ඒකයි භාග්‍යවතුන් වහන්සේ කිව්වේ මුංච පුරේ මුංච පච්චතෝ මජ්ජේ මුංච බවස්සපාරගෝ. පෙර අතහර දමව පසු අතහර දමව මැදට පැමිණිලා මැදට පස්සේ අතහරලා දමයට හැකි. එතකොට දැන් මේ කාලය මේ සමස්තයම කතා කරන් පස්සේ අපිට අමතක කරන්නම බැරි ස්වභාවය මාතෘකාවක් තියෙනවා. ඒක තමයි නිନ୍ଦ සහ සිහින කියන එක. නිନ୍ଦ සහ සිහින ඇතුළත ක්‍රියාත්මක වන මතකයත් එහෙමයි. එතකොට අපි අවදි වෙලා ඉන්නකොට මතකයේ ක්‍රියාත්මක වෙන්නේ භෞතික උත්තේජනයක් මත උතජ රූපයක් මත කියලා අපි දන්නවා. නමුත් ඔබගේ අස කන නාසය පංචේන්ද්‍රයන් සම්පූර්ණයෙන් බාහිර ලෝකයෙන් විසන්දි වෙලා මොළය දැඩි නින්දරට වැටෙනම සම්පූර්ණයෙන්ම වෙනස් ලෝකයක්. ඒ වගේම නිින්දෙන් ඇහැරිලා තප්පර ගණනක් ඇතුළත ඒ සමස්තයම අමතක වෙලා යන්නේ ඇයි කියලා අපි කල්පනා කරොත් එහෙම අපිට සිද්ධ වෙනවා අපේ පෙර දේශනා වලින් දත්තකොතරතුරු ටිකක් ගන්න. අපි දන්නවා මේ නිින්ද ගැන කතා කිරීමේදී rapid eye movement කියලා REM sleep එකක් ගැන කතා කරනවා. විද්‍යාවේදී මේක කියන්නේ මේ REM නිින්දේදී දවල් කාලයේ ගත්ත කෙටි කාලීන මතකයන් දිගු කාලීන මතකයන් විදිහට ස්ථාවර කරන එක තමයි වෙන්නේ කියලා. නමුත් විද්‍යාඥයෝ කියන්නේ සිහින කියන්නේ මේ දත්ත හෝමාරු වෙනකොට මොළයෙන් අහඹු විදිහට හැදෙන අතුරු ප්‍රතිඵලයක් විතරයි මේ සිහින කියලා කියන්නේ කියලා. නමුත් ඇහැරුණු ගමන් මේක අමතක වෙන්නේ ඇයි කියලා අහුවොත් උන් කියන්නේ මතකය සටහන් කරගන්න අවශ්‍ය කරන නිරොෆිනෙෆ්‍රන් සෙරොටොනින් වගේ රසායනික දේවල් නින්දේදී මොළය ඇතුලේ සම්පූර්ණයෙන්ම ක්‍රියාවිරහිත වෙලා තියෙන නිසාය කියලා. නමුත් භෞතිකවාදී පැහැදිලි කිරීමෙන් එහාට ගිහිල්ලා සත්වයාගේ සියුම් චිත්ත ප්‍රවාහය ගැන භාගතුන් වහන්සේගේ දේශනාවෙන් මිට ඊටාම ගැඹුරු භවාංග තත්ත්වය පිළිබඳ තද නින්දේදී යන ස්වභාවය පිළිබඳව පැහැදිලි කර ගැනීමට අවශ්‍යයි. භවාංගය ගැන නැවත පැහැදිලි කිරීමේදී භවාංගය කියලා කියන්නේ බාහිර අරමුණක් ගන්නේ නැතුව මේ භවයේ ආරම්භක අරමුණ විතරක් අරගෙන නිසලව ගලාගෙන යන අඳුරු ප්‍රවාහයක් කියලා චිත්‍රයම වවා ගන්න. ඒ පිරිසුදු භවාංග සිත පවතින අපි කියන ප්‍රභාෂර චිත්තය කියලා. එතකොට ඒ පිරිසුදු භවාංග සිත නින්දේදී අපිට කිසිම හීනයක් පෙන්වන්නේ නැත. හීනයක් හැදෙන්නේ අන්න ඒ තද නින්දත් අවදි වීමත් අතර තියෙන අතිශය සියුම් දොරකඩදී පමණයි. අන්නේ නිශ්චල මොහොතේදී බාහිරින් එන දේවල් බලන ద్వාර පහම වැහිලා තිබුණත් අපේ මනෝද්වාරය හරිම සියුම් විදියට ඇරෙනවා. දැන් බාහිර ලෝකයෙන් එන කිසිම රූපයක් කිසිම සලකුණක් අපි කියන උතුජ රූපයක් නැති වුණත් මේ මනෝද්වාරයට අහු වෙන්නේ අර භවාංග සිතේ කර්මජව හැංගිලා ඉන්න අතීත අත්දැකීම් විය හැකි ආශාවන් බය
සාංසාරික කම්පනයක් විය හැකි විතරයි. එතකොට අපි ඇහැරලා ඉන්නකොට අපේ ඔළුවට එන සිතුවිලි ජවන් සිත් අපි කියන්නේ ගොඩක් ප්‍රබල නිසා හීන දකිනකොට උපදින සිතුවිලි අතිශයින්ම දුර්වල නිසා අභිධර්මයේ මේවට කියන්නේ දුබ්බල ජවන කියලා. ඒ නිසා තමයි හීනෙන් ඔබ මොනතරම් දේවල් අත්විඳත් ඇහැරුණු ගමන් එළිය තියෙන ශබ්ද පද්ද වලට ප්‍රබල බාහිර දේ ඔළුවට කඩා වදිනකොට වුණත් අර දුර්වල සිතුවිලි වලින් ලියාගත්ත හීන මතකය ෂණිකයකින් වාෂ්ප වෙලා යම සිදුවන්නේ. දැන් මේ ගැන සඳහන් කිරීමේදී මම අනවශ්‍ය දෙයක් ගැන කතා කරන්නම්. නොස්ටික් වාදය කියලා තියෙනවා බටහිරේ දර්ශනයක්. ඔවුන් කියන දේ තමයි මේ වැඩක් ඇති දෙයක් නෙවෙයි. ඒක නිවැරදි දෙයක් නෙවෙයි. නිකන් තේරුම් නැති දෙයක්. ඔවුන් කියන්නේ මේ ජීවත් වෙන භෞතික ලෝකය කියන්නේ පරම සත්‍යයක් නෙවෙයි. ඒක ඩෙමියර්ජ්. ඒ කියන්නේ පහත් නිර්මාපකයක් විසින් අපිව හිර කරලා තියන්න හදපු බන්ධනාගාරයක් කියලා. සහ ඔවුන් විශ්වාස කරනවා මිනිස්යා ඇතුලේ දිව්‍යමය පළිඟුවක් ඩිවයින් ස්පාර්ක් එකක් තිබෙනවායි කියලා. එතකොට නින්දේදී හෝ ගැඹුරු භාවනාවලදී අපේ විඥාණය ඒ සිරගෙයින් මිදිලා ප්ලෙරෝමා කියන සැබෑ දිව්‍යමය මානයට తాවකාලිකව පියඹලා යනවා කියලා. හැබැයි තේරවාදී අභිධර්මයේ පරමාර්ථ සත්‍ය නම් මේ මතය සම්පූර්ණයෙන්ම ගොඩපට්ටම් කරලා දානවා. මොකද භාග්‍යතුන් වහන්සේගේ දහමට අනුව ලෝකයේවත් වෙන කිසිම මානයකවත් ඔය කියන විදිහේ අමරණීය ආත්මයක් හෝ දිව්‍යමය පුළිඟුවක් කොහෙවත් නැත. ඒ ඔක්කොම මිනිස්යා තමන්ගේ පැවැත්ම වෙනුවෙන් හදාගන්නා තවත් එක් මනක්කල්පිතයක් පමණයි. ඒකෝට සක්කාය දිට්ඨියක් විතරයි. මේ මායාව මදිවට තව මායාවක් හදාගන්නවා වගේ වැඩක්. කෙසේ හෝ වේවා මේ නොස්ටික් වරු මේ භෞතික ලෝකයේ විතරක් මායාවක් කියලා හීන ලෝකයක් අත්තක් කරගන්න හැදුවට පරමාර්ථ සත්‍ය වන්නේ ඔබ ඇහැරිලා ඉන්න මේ ලෝකයයි නින්දේදී දකින හීන ලෝකයයි කියන දෙකම එක හා සමාන මායාවන් දෙකක් විතරක් කියන එක. මේ දෙකම පටිච්ච සමුපාදයට යටත් ඇහැරලා ඉන්න ලෝකය කියලා කියන්නේ බාහිරින් තියෙන තද පදාර්ථයත් උතුජ රූපත් එක්ක අපේ සිත හැප්පිලා හැදෙන ටිකක් ස්ථාවර මායාවක් පමණයි. හීන ලෝකය කියලා කියන්නේ බාහිර පදාර්ථවල නැංගුරම නැතුව හුදෙක් ඔබගේ භවාංග සිතේ තිබෙන කර්මජ සලකුණු මනෝද්වාරය හැප්පිලා නිර්මාණය කරන අස්ථාවර මායාවක් පමණයි. සරලවම මේක එකම කාසියක දෙපැත්තක් වගේ. ඔබ හීනයක් දකින වෙලාවට ඒක ඇතුලේ ඉන්නකම් ඒක ඔබට 100%ක් ඇත්තක්. එතනදී දැනෙන බය, දුක, සතුට හැම දෙයක්ම සැබෑවක්. හැබැයි ඇහැරුණ ගමන් මේ මහා සත්‍ය සම්පූර්ණයෙන්ම බොරුවක් බවට පත් වෙනවා. හරියට අන්නේ විදියටම ඔබ මේ වෙලාවේ ඇහැරිලා මේ මගේ ඇඟ, මේ මගේ මතකය, මේ මගේ අතීතය කියලා බදාගෙන ඉන්න මේ දෙවන්ත ඇහැරීමේ හීනයත් මරණය කියන අවස්ථාවේදී සම්පූර්ණයෙන් වාෂ්ප වෙලා යන ඇහැරෙද්දී හීනය මැකිලා යනවා වගේම මරණයෙන් පස්සේ ඔබගේ මේ ජීවිතයේ භෞතික මතකය මම කියන අනන්තතාවය ඔක්කොම මැකිලා යෑම සිදුවනවා. ඊට පස්සේ ඉතුරු වන්නේ අර කර්මජ කම්පනයයි ප්‍රතිසන්දි විඥානය විතරයි. ඒක කෙලින්ම ඊළඟ මානයට ගමන් කිරීම සිදු කරනවා. ඉතින් මතකය කියන්නේ දවල්ට එක බොරුවකුත් රැයට තවත් බොරුවකුත් හදන කිසිම ස්ථිර පැවැත්මක් නැති తాවකාලික ගොඩනැගීමක් විතරයි කියලා පරම නිරීක්ෂකයෙකුට මනාව මේ වෙනකොට වැටහෙන්න අවශ්‍යයි. එතකොට අපි මේ වෙනකොට ద్వාරාචරණයේදී සිදුවන අමතක වීම වල ඉඳන් දේජාවු තත්වයේ තියෙන කර්මජ අනුනාදය, ඇල්සයිමර් රෝගයේ භෞතික සීමාවන්, පෙර භවයන් දකින නුවණේ ක්වොන්ටම් ප්‍රවේශය, මිත්‍යා මතකයන්ගේ විකෘති ස්වභාවය, එපිජෙනටික්ස් භෞතික සලකුණු, කාලය පිළිබඳ සාපේක්ෂතාවාදී යනාදී විවිධ කරුණු වලින් ඔප්පු කරේ එකම සත්‍යයක් විතරයි. ඒ මොකද්ද? මේ මතකය කියන්නේ මුලාවක් පමණයි කියන එක. එනිසා ద్వාරාචරණයේදී වන අමතක වීම වල ඉඳන් මෙමරි පැලස් මොනවද අපි කතා කරේ ෆොටෝග්‍රැෆික් මෙමරි, දේජාවු, ඇල්සයිමර්, පෙර භවයන් දකින නුවණ, මිත්‍යා මතක, එපිජෙනටික්ස්, කාලය, සාපේක්ෂතාවාදී, හීන ලෝකය මේ අනාදී විවිධ කරුණු වලින් විකේතනය කරේ එකම එක පරමාර්ථ සත්‍යයක් විතරයි. ඒ තමයි මේ වෙලාවේ ඔබ මගේ මතකය, මගේ අතීතය, මගේ අත්දැකීම, මේ ඉන්නේ මම කියලා තදින් අල්ලාගෙන ඉන්න මේ දැවන්ත මමායනය, මේ දැවන්ත සක්කාය දිට්ඨිය කොයිතරම් දුර්වල භෞතික කර්මජ මායාවක්ද කියන එක. මතකය කියන්නේ ස්ථිර පුද්ගලයෙක්වත් ආත්මයක්වත් නොවේය. ඒක මොළය කියන දෘඩාංගයේ සෛල පවාංග කියන උදුකාංග අතර වෙන ෂණික විද්‍යුත් රසායනික සහ කර්මජ හැපීමක් විතරයි. ඇහැට රූපයක් ගැටෙනකොට හඳුනා ගැනීම උපදිනවා. ඒ අරමුණ පහය ගියාම ඒක නැති වෙලා යනවා.
හේතු තියෙනකම් ඵලය හට ගන්නවා. හේතු නැති වුණාම ඵලය විනාශ වෙලා යනවා. අතිශය වේගයෙන් ඉපදිලා අතිශය වේගයෙන් බිඳලා යන මේ සිතුවිලි දාමයේ කොතනකවත් මම කියලා කෙනෙක් කිසිම කෙනෙක්ට හොයාගන්නට කවදාවත් අවුවන්නේ නැත. ඒතර ස්ථිර මතක කබඩාවක් නැත. ඔබ අතීතය ගැන හිතන වෙලාවෙම ඇත්තටම කරන්නේ අතීතයට යන එක නෙවෙයි. අතීතය පිළිබඳ වර්තමාන මොහොතේදී නව ප්‍රතිනිර්මාණයක් සිදු කර ගැනීම පමණයි. ඒතර භාගතුන් වහන්සේ අපිට පෙන්වලා දුන්නේ සැබෑ විමුක්තිය. ඒ කියන්නේ නිර්වාණය තියෙන්නේ මේ මතකයන් පරිස්සම් කරගන්න එකේවත් මේ අතීතය ඇතුලේ ජීවත් වන එකේවත් නෙවෙයි. මේ මම කියලා හිතාගෙන ඉන්න දත්ත ගොනුව අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයට යටත් වෙච්ච පටිච්ච සමුප්පාදයේම ප්‍රතිඵලයක් කියලා ප්‍රඥාවෙන් දකින එක තමයි සැබෑ විමුක්තිය. අතීතය කියන මේ ස්නායුක කර්මජ බැම්මෙන් ඔබගේ විඥානය සම්පූර්ණයෙන්ම ගලවාගෙන හේතුන්ගෙන් හටගත්තේ නැති ඒ අසංකත ධාතු ස්පර්ශ කරන නිශ්චිත මොහොතේදීම මතකය කියන මායාව සම්පූර්ණයෙන්ම මුළුමනින්ම බිඳ වැටිලා පරමාර්ථ සත්‍ය අනන්ත නිදහස ඔබට ප්‍රත්‍යක්ෂ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. භෞතික දෘಢාංගයෙන් මිදලා මතකයේ හිරකාරයෙන් නොවි පරම ශූන්‍යතාවයේ අසීමිත නිදහස විඳ ගන්න. අතීතය කියන මේ දවන්ත මිත්‍යාව සහ මුලින්ම කුඩුපට්ටම් කරලා දානවා හැරෙන්න වෙන කරන්න කිසිම විකල්පයක් නැත. ඒ නිසා සියලු දෙනාම හිස ගිනිගත් කෙනෙක් ගිනි නිවන්න දකලන්නේ යම්සේද වෙහෙසෙන්නේ යම්සේද නිවැරදි ආකාරයෙන් ක්‍රියාත්මක වන්නේ යම්සේද අන්නේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙලා මේ සංසාර චක්‍රයෙන් ගැලවීම යුතුය. ඒ නිසා ඒ සඳහා අවශ්‍ය කරන්නේ යම් වෙහෙසක්ද යම් වීරියක්ද ඒ වීරිය සියලු දෙනාටම යෙදීමට ප්‍රඥාව අවදි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.